Hello my beautiful people. ඉතින් අද උදේම වැඩට වාර්තා කරා මොකද we are having a long day today. මේ වගේවත් වෙන්නේ නැතුවම නෙමෙයි. Foliages වගේ දේවල් ස්ටෝර් එකේ ඕඩර් කරන්න අමතක වෙච්ච දවසක. එහෙමත් නැත්නම් ඒ වගේ ඒවා ඉක්මනට ඉවර වෙච්ච දවසකට. And please don't come at me. Penal code එකේ 408 වෙනි වගන්තිය යටතේ මම මෙතන වැරදි නෑ. Because I took permission from my landlord. ඉතින් ඒ කපාගත්තු ටිකත් අන්ලෝඩ් කරගෙන අපි එදා දවසේ අපේ වැඩ ටික පටන් ගත්තා. මම මාරම කැමති දෙයක් තමයි මගේ වර්ක් ස්පේස් එකේ තියෙන පොසිටිව් එනර්ජි එකට. ඉතින් අපි වැඩ පටන් ගන්න කලින් පහනත් ඒ ඉස්සෙල්ලම මගේ මේ ඔළුව වගේ තියෙන මේ මෙස් වෙච්ච කූල් රූම් එක අපි අස් කරන්න ගත්තා. ඔව් මේ ඇවිල්ලා අපේ ස්ටෑන්ඩින් ඕඩර් එකක්. මේකටත් අපිට අර සයිප්‍රස් ඕනේ. වීඩියෝ එක මුලදීම මං කිව්වනේ we are having a long day කියලා. ඉතින් මේ long day එකේ small preparations ටිකක් මම මේ වීඩියෝ එකේ ඇටැච් කරලා තියෙනවා. ඉතින් අපි තීරණය කරා ලස්සන චූටි ගැහැණු ළමයි 25 දෙනෙක්ට අපේ ගානේ ලස්සන ඊවිනිං එකක් arrange කරන්න. ඉතින් අපි අතරේත් ගායකයෝ නැතුවම නෙමෙයි. ඉඩක් තියන්න ඔබ හදේ මට කියාපු වෙන්න මල් වනේ ජීවිතේ ඉසල් නවීතරේ තුරු හිසක් මලක් ඔබයි. ගර්ල්ස් ලා 25 දෙනෙක් මෙතන ඉන්නේ. ඔයගොල්ලෝ 25 දෙනාම ලස්සනට නෑ ඉන්නේ. ඉස්සර මම කියන්නේ ඉතින් අපි ඒගොල්ලත් එක්ක චූටි ගේම් සෙග්මන්ට්ස් ටිකක් කරලා ඒගොල්ලන්ට ෆ්ලවර්ස් දීලා ඊවිනිං ස්නැක්ස් දීලා ඒගොල්ලත් එක්ක අපිත් ගොඩාක් එන්ජොයි කරලා අපි එදා දවස ඉවර කරා. මට හැබැයි ඒගොල්ලන්ගේ මූණවල් මෙතන රිවීල් කරන්න බෑ. මොකද ඒක ඒගොල්ලන්ගේ ප්‍රයිවසි එක. හැබැයි මං ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ බලන්න අපි ඒගොල්ලන්ව එන්ටර්ටේන් කරපු ක්ලිප්ස් කීපයක් ඇටැච් කරලා තියෙනවා. So thank you for watching. Bye bye.